හරි මේ තියෙන මම අද අන්බොක්ස් කරන්න යන පැකේජ් එක මේකත් මම Aliexpress එකෙන් free shipping යටතේ රුපියල් 2කට ගෙනාපු ඕඩර් එකක් තමයි. හරි අපි බලමු දැන් මේක අන්බොක්ස් කරලා. අපි මුලින් මේ වටේ තියෙන ඉටිකොල රිමූව් කරගමු. හරි අපි මේක කොලේ පැත්තෙන් තියමු. මෙන්න මේ වගේ බොක්ස් එක තමයි ඒක ආවේ. හරි අපි බලමු මොනවද තියෙන්නේ කියලා. හරි මේ තියෙන අපි මිනි AC එක. එච්චරයි තියෙන පෙට්ටියේ. පෙට්ටියෙන් එළියට ගත්තා මෙන්න මෙහෙම තමයි තියෙන්නේ. මේක ඕපන් කරන්න පුළුවන් මෙහෙම කරකවලා. අපිට මේක කරන්ට් එක සප්ලයි කරන්න මේ වගේ ඩේටා කේබල් එකක් හම්බෙලා තියෙනවා. අපි මේක ප්ලග් කරලා බලමු මේක වැඩ කරන්නේ කොහොමද කියලා. ඒක මොකක් හරි කරන්ට් එකව ප්ලග් කරලා charger එක හරි USB port එක මොකක් හරි ප්ලග් කරලා මේ විදිහට මෙන්න මේ port එක වාගේ USB pin එක ගන්න. මේ තියෙන බටන් එක ප්‍රෙස් කරලා පස්සේ ඔයාලට LED light එකක් පත් වෙන පේනවා. මෙන්න මේ තියෙන මේ බටන් එක ප්‍රෙස් කරලා පස්සේ මේකට වතුර ටිකක් අපි දාලා බලමු මේ කොහොමද වැඩ කරන්නේ කියලා. හරි වායකට වතුර දාගෙන ඉවරලා මෙන්න මේ කෑල්ල මෙල සෙට් කරගන්නයි. ඔව් සෙට් කරගන්න. ඊට පස්සේ බටන් එක ප්‍රෙස් කරන්න ඕන. එතකොට තමයි මේක වර්ක් වෙන්නේ. ඇත්තටම මේක වැඩ කරන ටික වෙලාවක් යනවා. මොකද අර මේකේ තියෙන අර ස්පොන්ජ් බටේට වතුර උඩාගෙන ටික වෙලාවක් යනවා. ඒ හින්දා මේක දුමෙන් ටික වෙලාවක් යනවා. ඒ හින්දා මේක දාලා තියන්න ඕනේ මේ වතුර එක ටික වෙලාවක්. ප්ලග් එක ගලවලා මෙහෙම දාලා වතුර එකේ මේ ප්ලග් එක ගලවලා මේ විදිහට වාගේ අර තියෙන හම්බෙලා තියෙන කප් එකට වතුර පුරවලා මේක දාලා තියන්න. ප්ලග් එක රිමූව් කරගන්න. ඊට පස්සේ විනාඩි 15කින් විතර ප්ලග් එක ගවුවට පස්සේ අර තියෙන ස්පොන්ජ් බටේට මේක වතුර උඩා ගන්නවා. ඊට පස්සේ තමයි මේක වර්ක් කරන්නේ. හරි ඔයාලට මේ බටන් එක පේනවා ඉතින් මේ බටන් එක එකපාර ප්‍රෙස් කරාට පස්සේ මේක ඔන් වෙනවා. ආයෙත් මේ දෙවෙනි පාර ප්‍රෙස් කරාට පස්සේ මේක නවතිනවා. ලයිට් එක විතරක් පත් වෙන්නේ. ඊට පස්සේ තුන්වෙනි පාරේ බෝඩ පස්සේ වාගේ මිනි AC එක ඔෆ් වෙනවා. ඔයාලම මේකේ තියෙන RGB light setup එක පොඩ්ඩක් light off කරලා හරි ලයිට් ඔෆ් කරාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ තමයි පේන්නේ. ලස්සනට RGB setup එක ඔයාලට පේනවා නේද? ඉතින් ඔන්නෝම තමයි අපේ RGB light setup එක වැඩ කරන්නේ. ඊටර වඩා හොඳට මේක cool එකක් ලැබෙනවා. මේකට අපිට USB fan එක plug කරගන්න තිබ්බනම් තව ගොඩක් හොඳයි. ඔයාලට USB port එක පෙන්නන්න මේ USB fan එක plug කරන්න දෙන්න. ඔයාලා මෙන්න මෙතනට USB port එකක් පේනවා. ඉතින් මේ USB port එකට වඩා USB fan එක plug කරලා මීට වඩා හොඳ cool එකක් ලබා ගන්න පුළුවන්. හරි අපේ මිනි AC එක මෙන්න මේක තමයි වර්ක් කරන්නේ. වීඩියෝ එක හොඳ නම් අනිවාර්යයෙන්ම like කරන්න. අපේ අලුත් වීඩියෝ ගන්න subscribe කෝල් දාගෙන තියාගන්න.